ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලගේ නිවසට ආවේ අල ටෝෆු සහ ඕට්ස් වලින් බබාලට ඔම්ලට් එකක් හදාගන්න විදිය. අපි දැන් බලමු මේ ඔම්ලට් එක හදාගන්න ඕන කරන දේවල් මොනවද කියලා. මම අරගෙන තියෙන රෝල් ඕට්ස්, ග්‍රේට් කරගත්ත අල ගෙඩිය, ටෝෆු බිත්තර දෙක, පොඩියට කපාගත්ත කැරට් බෝංචි, කංකුන් සහ රතු ලුණු. මුලින්ම මම පෑන් එකක් ලිපේ තියලා ඕට්ස් ටික චුට්ටක් බෙද ගන්නවා. දැන් ඕට්ස් ටික රන්වන් පාට වෙනකම් බෙදලා තියෙන්නේ. මම දැන් මේක නිවෙන්න තියලා හොඳට කුඩු කරගන්නවා. මම දැන් බෝල් එකකට ටොෆු ටික එකතු කරගෙන ඒක හොඳට පොඩි කරගන්නවා. දැන් ටොෆු ටික හොඳට පොඩි කරලා තියෙන්නේ. මම දැන් මේකට එකතු කරගන්න ග්‍රේට් කරගත්ත අල ටික. ඊට පස්සේ මම මේකට එකතු කරගන්න පොඩියට කපාගත්ත කැරට් බෝංචි, කංකුන් සහ ලුණු. එකතු කරලා හොඳට මිශ්‍ර කරන්න. දැන් මම බිත්තර දෙක හොඳට ගසා ගන්නවා. ඊට පස්සේ මම මේ ගසාගත්ත බිත්තර දෙක අපි කලින් මිශ්‍ර කරගත්ත මිශ්‍රණයට එකතු කරලා හොඳින් මිශ්‍ර කර ගන්නවා. දැන් මම මේකට එකතු කරගන්නවා කුඩු කරගත්ත ඕට්ස් ටික. එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. ඔයාලට මෙතනදී රස අනුව ලුණු කුඩු, ගම්බිරිස් කුඩු එකතු කරගන්න පුළුවන්. ලුණු එකතු කරන්නේ අවුරුද්දට වැඩි බබාලට. මම එකතු කරගන්නේ මම පස්සේ තමයි මේක එකතු කරන්නේ. දැන් මම පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වෙනකොට තෙල් එකතු කරගත්තා. ඊට පස්සේ මම දැන් හදාගත්ත ඔම්ලට් මිශ්‍රණේ පුංචි ඔම්ලට් හදා ගන්නවා. මොකද එතකොට බබාට්ලට අතින් අරන් කන්න ලේසි. ඒ හින්දා මම මේ විදිහට චූටි ඔම්ලට් තමයි හදාගන්නේ. ඔයාලට එකපාර ලොකු ඔම්ලට් එකක් වුණත් බබාලට හදලා දෙන්න පුළුවන්. බබාලා කැමති විදිහකට හදලා දෙන්න. මේක අපි අඩු ගින්දරේ තමයි බෙද ගන්න ඕන. මොකද අපි අල ගත්තේ මෙතන අමුවෙන් ග්‍රේට් කරලා. ඒ නිසා අල ටික හොඳට තැම්බෙනකන් අඩු ගින්දරේ මේක දෙපැත්ත රන්වන් පාට වෙනකම් බෙද ගන්න. දැන් මම මේ ඔම්ලට් ටික අනිත් පැත්ත හරවගෙන බෙදගෙන යන්නේ. මේ තියෙන්නේ මම හදාගත්ත ඕට්ස් ඔම්ලට් ටික. පෝෂණ ගුණයෙන් ඉහළයි. ඉතින් ඔයාලත් බබාලට හදලා දීලා බලන්න. බබාලා ආසාවෙන් කෑවනම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.
මගේ channel එක subscribe කරලා bell button එක press කරන්නත් අමතක කරන්න එපා.